CH Wellness එකට අපි ආවා අද ට්‍රීට්මන්ට්ස් කරගන්න. මං කරේ ස්කින් රිලේටඩ් ට්‍රීට්මන්ට් එකක්. ට්‍රීට්මන්ට් එකේ නම නවර කිසි ට්‍රීට්මන්ට් එක. මෙයා කරේ ෆුල් බොඩි මසාජ් ට්‍රීට්මන්ට් එකක්. අපි දෙන්නගේම මේ ෆස්ට් ටයිම් මෙතන ට්‍රීට්මන්ට් එක ගැන මෙන්ෂන් කරන්න ඕන. මගේ පර්සනලි මාරම එක්ස්පීරියන්ස් එකක් මම ගත්තේ. ඇත්තටම හරිම ට්‍රීට්මන්ට් එකෙන් පස්සේ හරි රිෆ්‍රෙෂ් ගතියක්, නිකන් ස්කින් එක සොෆ්ට් ගතියක්, ඒ වගේම ස්කින් එකේ නිකන් ඉන්ස්ටන්ට් ග්ලෝ එකක් වගේ දැනුණා. හරිම කම්ෆර්ටබල් ට්‍රීට්මන්ට් එකක්. ඔයාලට කොහොමද දැනුනේ? ඔව්, මටත් ඉතින් ඒ ටිකම තමයි කියන්න තියෙන්නේ. මේ හරිම කම්ෆර්ටබල්, මේ මාර රිලැක්ස් එකක් දැනුණා එනකොට මේ හරිම රිලැක්සින්, හරිම කම්ෆර්ටබල්. කොහොමද 2 hours වගේ අපේ ට්‍රීට්මන්ට් එක තිබුණා. ස්පෙෂලි මෙන්ෂන් කරන්න ඕන අපේ තෙරපිස්ට්ලා. මගේ ෆීමේල් තෙරපිස්ට් කෙනෙක් හිටියේ. ඇත්තටම හරිම කම්ෆර්ට් එයාත් එක්ක ට්‍රීට්මන්ට් එක පුරාවටම හොඳ සර්විස් එකක් හම්බ වුණා. ඔව්, මගෙත් මේල් කෙනෙක් හිටියේ. මේ ඇත්තටම හරිම කම්ෆර්ටබල්, මේ හරිම වර්ත් හොඳ සර්විස් එකක් දුන්නා අපිට. හරිම වර්ත්, ආයෙ එන්න හිතාගෙන ඉන්න අපි දෙන්නම. ඉතින් කවුරු හරි මේ වගේ ට්‍රීට්මන්ට්ස් බලනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනට ට්‍රීට්මන්ට්ස් වලට එන්න. ඒ විතරක් නෙමෙයි, ගිෆ්ට් වවුචර් එකක් දෙන්න ආදරය කරන කෙනෙක්ට දෙන්න ඕන කියලා හිතෙන කෙනෙක්ට මෙතනින් ගිෆ්ට් වවුචර් එකක් වුණත් ගිෆ්ට් කරන්න පුළුවන්. ගොඩක් හොඳ එක්ස්පීරියන්ස් එකක් අපි දෙන්න නම් අද ගත්තේ. Thank you so ඔව්, thank you හැමෝටම, thank you. Thank you.